ආදරෙන් සතුටින් හැදුවාම ඒ කෑමේ තියෙන රස තව තවත් වැඩි වෙනවා. ඒකත් එක්කම ඒ කෑමකට හරියන දේවල් top quality නම් කෑමේ රස තව තවත් වැඩි වෙනවා. ඒකත් එක්කම ඒ හදන කෑම එක ඒ රෙසිපි එක හරියට කරන්න දන්නවා නම් ඒ දේ ඔයාට උගන්වන්න හරි chef කෙනෙක් ඉන්නවා නම් ඔයාගේ dish එක තව තවත් රසවත් වෙනවා. එන්නේ ඒ වගේ dishes හදන එකම තැන තමයි මේ CBL Sera Smart Kitchen. දැන් ඔයගොල්ලෝ දන්නවා මම හොඳ chef කෙනෙක් ඕනේ කිව්වහම අපේ මේ වැඩසටහනට අපි සාමාන්‍යයෙන් කාවද එකතු කරගන්නේ කියලා. එන්නේ ඒ නිසා ගොඩක් ආදරෙන් පිළිගන්න අපේ chef. Chef සපුමල් විජේසිංහ. Hi Bon Chef. අන්න chef මං කිව්ව හැමෝටම ගොඩක් ආදරෙන් කෑමක් හදනකොට ඒ කෑමේ තියෙන රස, ගුණ, සුවඳ මේ වගේ දේවල් තව තවත් වැඩි වෙනවා කියලා. එන්නේ ඒ වගේ එකක් නේද අද අපි හදන්නේ? ඔව්. අද මං ස්පෙෂල් නූඩ්ල්ස් එකක් අරගෙන ආවා. ඒක මම වෙනස්ම රසකට තමයි හදන්නේ. ඒ වගේම ඉක්මනින් හදාගන්නත් පුළුවන්. ඊට අමතරව අද මං කියලා දෙනවා සෝයා ඩෙවල් එකක්. එතකොට ඒ සෝයා ඩෙවල් එක පිලින් එකකට වගේ දාලම සැන්ඩ්විච් එකක් හදන්න කියලා දෙනවා. එතකොට අද අපි ඒ කියන්නේ dishes දෙකක් හදනවා. ඉස්සෙල්ලා අපි හදනවා noodles එකක්. ඒකත් එක්කම අපි හදනවා deviled soya meat filling එකක් තියෙන local bread වලින් හදන සැන්ඩ්විච් එකක්. හරි. එහෙනම් chef අපේ අද දවසේ recipe එකට අවශ්‍ය වෙන අමුතු අපේ මොනවාද? vegetable noodles අවශ්‍ය ද්‍රව්‍ය සේරා නිෂ්පාදන අතරින් සේරා ෆෙස්ටිව් නූඩල්ස් රසානුව ලුණු කැලිමිරිස් වතුර තක්කාලි සෝස් ඔයිස්ටර් සෝස් සෝයා සෝස් කෝන් පිටි කැරට් ලුණු කොළ බෙල් පෙපර් බොක් චොයි පැලඹුම් කරපිංචා සුදු ලුණු තෙල්. මුලින්ම මං හදන්න යන නූඩල්ස් එක ඒකට මං අවශ්‍ය නූඩල්ස් එක අරගෙන එන්න. මේක තමයි මේ නූඩ්ල්ස් එක තමයි අද ගන්නෙ. මේකේ පැකට් තියෙනවා. අපිට ඒකේ තියෙන වෙජිටබල් එක මේකට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට වෙනම එළවලු එකත කරගන්නත් පුළුවන්. සාමාන්‍ය අපි ගෙවල් වල කැරට් ලීස් නැති වෙන අවස්ථාවනෝනේ. එතකොට මේකේ තියෙන පැක් එක අපිට ගන්නත් පුළුවන්. එතකොට මේ නූඩ්ල්ස් එකේ තියෙන විශේෂ දේ තමයි සාමාන්‍යයෙන් අපි නූඩ්ල්ස් එකක් තම්බද්දී ඒකට අපි තෙල් එකතු කරනවා. එක එක දේවල් එකතු කරනවානේ. මේක එහෙම කරන්න ඕනේ වෙන්නේ නැහැ. මේක කෙලින්ම තැඹුවා, ඊට පස්සේ පෙරුවා, ඊට පස්සේ වතුර එකතු කරගන්න ඕනේ වෙන්නේ නැහැ. කෙලින්ම අපිට පෙරලා ඉවරලා තියන්න පුළුවන්. ඒ කියන්නේ අද දවසේ අපේ රෙසිපි එකේ ස්ටාර් තමයි මේ. මේ තමයි CBL Sera Festive Noodles එක. දැන් මේ noodles එකේ විශේෂත්වය chef කිව්වා වගේම මේක ඇත්තනම කිව්වොත් meal solution එක. ඔයාට තත්තක් ගාලා ස්නැක් එකක් හදාගන්න ඕන නම්, තත් ගාලා noodles එකක් හදාගන්න ඕන නම්, ඕගලන්ට තියෙන්නේ මේ CBL Sera Festive Noodles pack එක ගන්න. තව මේකට ඕන වෙනම sauce එකක් හදාගන්නවා. එහෙනම් අපි ඉස්සෙල්ලා මේක හදාගන්නවා. sauce එක හදමු. ඔව්. මේකට මම වතුර ටිකක් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට ටොමැටෝ සෝස් ටිකක් එකතු කරගන්නවා. තව අපි ඔයිස්ටර් සෝස් ටිකකුත් එකතු කරගන්නවා. ඉතින් අපි හදන්නේ මේ ටිකක් පාස්තා සෝස් එකක් වගේ නූඩ්ල්ස් එකට වගේ. වෙනස්. ඒ කියන්නේ මේක පොඩක් වේට් ගතියට තියෙන තරම මම හදන්නේ. තව මම මේකට සෝයා සෝස් ටිකක් එකතු කරගන්නවා. තව මම පොඩි දෙයක් එකතු කරගන්නවා. කෝන් පිටි ටික. ඒ කියන්නේ මේක මම වතුර එක්ක කවලම් කරලා තියෙන්නේ. මම ඒකත් මේකට එකතු කරගන්නවා. තිරි පිටි. ඔව්. දැන් ඊළඟ එක තමයි අපි මේකට ඕනේ එළවලු ටික කපා ගන්න. අනේ සෝස් එකද ඉවරයි? සෝස් එක හරි. හා. මම දැන් එළවලු ටිකක් කපා ගන්නවා. හරි. මේකට මම ගන්නවා කැරට් ගන්නවා. ටිකක් දිගට වෙන්න අපි නූල්ස් වලට කපාගෙන තව මං ගන්නවා ස්ප්‍රින් අනින් ටික ලුණු කොළ ටික.
මම දැන් මේකට බෙල් පෙපර් ටිකක් එකතු කරගන්න අවශ්‍යම නැහැ. නැත්නම් තිබ්බොත් එකතු කරගන්න පුළුවන්. පාටටත් එක්ක. ඔව් ටිකක් පාට පොඩ්ඩක් ලක්ෂණ එන්න. ඒකත් හරි. තව මම ගෙනල්ලා තියෙනවා පොඩි බොක් චොයි කියලා. ඔය වෙජිටබල් ටිකත් හරි. තව මම මේකට ගන්නවා මුං ඇට පැලටික්. තව මම මේකට කරපිංචා ටිකක් එකතු කරගන්නවා. සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. සුදු ලුණු ටික මම පොඩ්ඩක් ස්ලයිස් වගේ තමයි කපාගත්තේ. හරි. මේ ටික තමයි අපිට ඕන වෙන්නේ. තව ඉතින් රසානුව අපි ලුණු ටිකක් එකතු කරගන්නවා. ගම්මිරිස් ටිකක් එකතු කරගන්නවා. තව අපි සේරයකේ කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. මම කෑලි මිරිස් එක අරගෙන එන්නම්. හරි. එහෙනම් ඉතින් අපි නූඩ්ල්ස් එක හදන්න යමු. හදන්න. මුලින්ම මම තෙල් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට එකතු කරගන්නවා සුදු ලුණු ටික. චුට්ටක් බැදෙන්න දෙනවා නේද? ඔව් චුට්ටක් වගේ. දැන් මම මේකට කැරට් ටික එකතු කරගන්නවා. බෙල් පෙපර් ටික. අපි මේ ටික අන්තිමට එකතු කරගමු. සාමාන්‍ය මේක ඉක්මනට වගේ කොච්චරද? තමන් කරපින්ඩ ටිකුත් එකතු කරගන්නවා. හරි. දැන් මම මේකට කැලිමිස් ටිකක් එකතු කරගන්න යන්නේ. දැන් මේක ගානට කුක් වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී මම එකතු කරගන්න අපේ සෝස් එක. මේ අපේ සෝස්, ඔයිස්ටර් සෝස්, කෝන් ෆ්ලා, ඒ වගේම වතුර. වතුර. මේක දැන් ටිකක් අපි ටිකක් උතුරන්න වගේ දෙන්න ඕනි. ඒ අතරෙදි මේකට මම දාන්න ඕනි ලුණු, මල් ලුණු පැකට් එකකුත් අරගෙන ඉන්න. ලුණු නැතුව කොහොමද? විශේෂයෙන්ම CBL සේරල් ලුණු එකතු කරාම තවත් රස වැඩි වෙනවා. ඒ නිසා අපිට මේ කුස්සියේ CBL සේරල් ලුණු නැතුව කෑමක් හදන්න බෑ. දැන් මේකත් හරි. දැන් අපි මේක නූඩ්ල්ස් එක එකතු කරගමු. හරි. දැන් තමයි මේ ටිකම එකතු කරගන්න යන්නේ. ඒ අපි දාගත්තේ ඉතුරු වෙලා තිබ්බ අපේ ලුණු කොළ ටිකයි. පුරු චයිනීස් ගතියකුත් තියෙනවා. අනේ හරි. දැන් මම අන්තිමට මේ ටික එකතු කරගන්නවා. හරි. දැන් මේක අපි හදලා ඉවරයි. ඊළඟට අපි යන්නේ සෝයාමීට් ඩෙවල් එක හදාගන්න. මං හිතන්නේ අපිට තව දේවල් කීපයක් ඕනි අපේ අර සෝයාමීට් ෆිලින් එක හදාගන්න. ඒ ටික ගන්න ඉස්සෙල්ලා අපි යමු කෙටි විරාමයකට. මේ CBL Sera Smart Kitchen. CBL නිවසින් එන සේරා. වැඩ සිම්පල් කරන විශ්වාසනීය කිචන් පෙරළිය සේරා. පසුබ නැවතත් එකතු වෙන්නේ CBL Sera Smart Kitchen එකත් එක්ක. දැන් අපි අපේ වැඩ සිම්පල් කරන විශ්වාසනීය කිචන් පෙරළිය සේර සමග හදාගත්ත අපේ පළවෙනි ඩිෂ් එක. මේ තමයි අපේ ෂෙෆ්ගේ නූඩල් ඩිෂ් එක. ඊළඟට අපි මොකක්ද කරන්නේ? ඊළඟට මම යන්නේ ස්වාමීන් ඩෙවල් එක හදාගන්න. චිකන් සෝයාමී ඩෙවල් එක හදාගන්න. මම අරන් ඉන්නම් ඒක කොහොමද? හරි. ඒක අරගෙන. සෝයා මීට් ඩෙවල් අවශ්‍ය ද්‍රව්‍ය සේරා නිෂ්පාදන අතරින්
CPL Lanka Soy Devil Chicken Soya, Calimiris, Rasanuva Lunu, Gum Miris, Bittara, Corn Piti, Malu Miris, Lokulunu, Amu Miris, Takkali, Sudulunu, Inguru, Pani, Karapincha, Takkali Sauce, Tel, Butter. මේක තමයි අපි ගන්නෙ ඩෙවල් චිකන් එක. ඒ කියන්නේ අපේ දෙවෙනි ඩිෂ් එකට අපි පාවිච්චි කරන්නේ CBL නිවසින් ලංකා සොය ඩෙවල් චිකන් සොයා මීට් එක. ෂෙෆ් තරනද අපි මේ CBL වලින් හදන ලංකා සොය වලින් හදන සොයා මීට් වල 150ක ප්‍රෝටීන් ඉන්ටේක් එකක් තියෙනවා. ඒ කියන්නේ සොයා මීට් එක යූස් කරන නම් සබ්ස්ටිටියුට් එකක් හැටියට. ඒ කියන්නේ අපි චිකන් නැත්නම් මාළු වෙනුවට සොයා මීට් භාවිතා කරනවා නම් ඔබ CBL ලංකා සොය සොයා මීට් එක යූස් කරනවා නම් ප්‍රෝටීන් ඉන්ටේක් එක ගැන පයවෙමු දැන්. හරි මේකේ පැක් එකක් තියෙනවා. ඒකේ තියෙනවා ස්පයිසි එකක්. ඒක මම ගන්නවා මේක හදන්න. ඒත් එක්කම තියෙනවා චිලි පේස්ට් එකක්. ඒකත් මම ගන්නවා මේ ඩෙවල් එකට. හරි මම කලින් ස්වාමිට් එක තම්බලා පියාගත්තා. මේක මම ෆ්‍රයි කරලා තමයි ගන්නෙ ඩෙවල් එකට. කොහොම ෂෙෆ් අමුතුමත් දෙවල්නේ කරන්නේ. දැන් අපි හදන්නේ ඩෙවල් චිකන් සොයා මීට් එක ෆ්‍රයි කරන විදිය බලන්න. ඊට කලින් අපි ඒක බැටර් අප් කරනවා නේද? ඔව් බැටර් කරගන්න. මේකට මම එකතු කරනවා බිත්තරයක්. මේක මම මේකේ තියෙන ස්පයිස් එක එකතු කරගන්නවා. මේ CBL ලංකා සොයි. ඔව්. ජෙවල් චිකන් පැකට් එකේම එන ස්පයිසස් ටික. තව මම කැලිමිස් ස්ටික්කුත් එකතු කරගන්නවා. ආ CBL සේරා කැලිමිස්. තව මම මේකට එකතු කරගන්නවා ලුණු ටිකක් එකතු කරගන්නවා ඒකත් සේරා එකේම ලුණු එක තමයි තව ගම්මිරිස් ටිකකුත් එකතු කරගන්න ඒකත් CBL සේරා එකේ ගම්මිරිස් තව මේකට මම පොඩි දෙයක් එකතු කරගන්නවා කෝන් පිටි ටිකක් ෆ්‍රයි කරගන්න හින්දා දැන් මේකත් හරි දැන් මම තෙල් එක රත් වෙන්න තියනවා. ඩීප් ෆ්‍රයි කරන්න දැන්. ඔව් ඩීප් ෆ්‍රයි කරන්න යන්නේ. ඒ අතරේ මම මේකට ඕන තෙල් එක රත් වෙනකන් වෙජිටබල් ටික කපා ගන්න. හරි. මේක ඔය පැත්තෙන් ගියාම. ඩෙවල් එකට මම එළවලු අරගෙන තියනවා. මාළු මිරිස්, බීලුණු, තව අමු මිරිස් ටිකක්, තක්කාලි ටිකක් අරගෙන. හරි අර මං ෂෙෆ් කලින් එහෙම ලුණු ටික කෝ කියලා දැන් ගන්න වෙජිටබල් කට් එක නම් මන් ටිකක් ලොකුවට තමයි කපා ගන්නෙ සාමාන්‍යයෙන් අපි ඩෙවල් එකක් හදද්දි එළවලු එක ගොඩක් කුක් කරගන්නේ නැහැ සාමාන්‍ය ගානට තමයි අපි එළවලු කුක් කරගන්නේ තව මේකට මට ඕන වෙනවා චොප් කරගත් සුදු ලුණු ටිකක් ඊට අමතරව ඉඟුරු ටිකක් තව මම අරගෙන තියෙනවා පැණි මම මේ ඔව් පැණි පොඩ්ඩක් එකතු කරගන්නවා ඩෙවල් එකට හරි එහෙනම් අපි දැන් මේක ෆ්‍රයි කරගමු ඒ කියන්නේ තෙල් දැන් රත් වෙලා ඇද්ද ෂේ ඔව් දැන් ඇති වගේ මේ තියෙන්නේ අපි බැටර් කරගත්ත CBL ලංකා සොය ඩෙවල් චිකන් සොයා මීට් අපිට ඊළඟට තියෙන්නේ ඩෙවල් එක හදාගන්න ඒකේ මිශ්‍රණය හදාගෙන ওই ටික දාලා කවලම් කරලා ගන්න විතරයි තියෙන්නේ. දැන් එහෙනම් අපි ඊළඟ ස්ටෙප් එකට යමු නේද? ඩෙවල් එක හදාගන්න. දැන් අපි හදන්නේ CBL Lanka Soy Devil Chicken Soya Meat එක. CBL සේරා ඉස්පාල් තමයි අපි අපේ රෙසිපිස් වලට භාවිතා කරන්නේ. ඒකෙන් අපිට පහසුවෙන් ඉක්මනින් ගොඩක් රසවත් ගුණවත් කෑමක් හදාගන්න පුළුවන්. ඒ නිසා තමයි අපේ මේ CBL සේරා ස්මාර්ට් කිචන් එකේ කෑම පට්පට් ගාලා අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. බටර් නැතිනම් ඉතින් ඔයිල් එකක් එකතු කරගන්නත් පුළුවන්. මම ටික රස වැඩි කරගන්න තමයි බටර් ටිකක් එකතු කරගත්තේ. හරි දැන් මම ඊළඟට එකතු කරගන්න යන්නේ චොප් කරගත් සුදු ලුණු ටිකයි. ඉඳුරු ටිකක් එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් මේ ටිකම තමයි අපි ඩෙවල් චිකන් එකක් හදාගන්නවා නම් එකතු කරගන්නේ. කරපින් ටිකක් එකතු කරගන්න. මම කල්පනා කරන්නේ ෂෙෆ් කොයි වෙලාවද මේ පැණි ටික එකතු කරගන්නේ. ඒක මම කියන්නම්. හරි වෙලාවයි. සර්ප්‍රයිස් එකක් ෂෙෆ්.
අද රෙසිපි එකේ ෂෙෆ් අපි බලාගෙන ඉන්න හැමෝටම ටිප් එකක් දෙනවා නම් ස්මාර්ට් ටිප් එකක් දෙනවා නම් මොකක්ද? සාමාන්‍යයෙන් අපි ස්වාමිට් කාරියක් හදද්දී නෝමල්ලි අපි එකතු කරන්නේ ස්වාමිට් එක මිරිකලා ගන්නවා. එහෙම නැත්නම් සීසන් කරනවා එකතු කරනවා. එහෙම නැතුව අපිට මේ විදිහට එකතු කරගන්නත් පුළුවන්. එතකොට අපි හදන සෝයා කාරිය එක තවත් රස වැඩි කරගන්න පුළුවන්. අන්න ඔයක තමයි අද දවසේ ස්මාර්ට් ටිප් එක. වෙනසකටත් එක්ක සෝයා මීට් කාරිය එකක් හදනවා නම් අනිවාර්යයෙන්ම try කර බලන්න CBL ලංකා සෝය සෝයා මීට් range එක. ඒක යූස් කරන ගමන් අර ෂෙෆ් කිව්ව විදිහට ටිකක් බැටර් ෆ්‍රයි කරලා බලන්න ඔයා දාන සෝයා මීට් එක. එතකොට ඔයාගේ සෝයා මීට් කාරිය එක අර සාම්ප්‍රදායික රසට වඩා වෙනත් රසයක් ඒත් එක්කම කනකොට හැපෙනකොට වෙනස් විදිහේ ෆීලිං එකක් ගන්න පුළුවන්. දැන් මම එකතු කරගන්නවා වෙජිටබල් ටික. තක්කාලි ටික නැතුව අනිත් ටික තමයි මම එකතු කරගන්නේ. විශේෂ හේතුවක් තියෙනවද ෂෙෆ්? තක්කාලි එක සාමාන්‍යයෙන් අන්තිමට තමයි එකතු කරන්නේ. මොකද තක්කාලි එක ඉක්මෙන්න කොක් වෙනවා. එන්න අන්තිමට අපි එකතු කරලා ගමු. මේකද ෂෙෆ් අපි එකතු කරගන්නවා කිව්වා ලංකා සෝය සෝයා මීට් එකේ එන චිලි. දැන් මේකට මම එකතු කරගන්නවා ටොමැටෝ සෝස් ටික. වතුර පොඩ්ඩක් විතර එකතු කරගන්න. දැන් මම රසානුව ගම්මිරිස් ටිකක් එකතු කරගන්නවා. තව මම ලුණු ටිකකුත් එකතු කරගන්නවා. පෑන් ටිකක් මම එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් දෙවල් එකක් හදනකොට පෑන් එකතු කරනවා. මම නම් දැකලා නැහැ එකතු කරනවා. හැබැයි මම එකතු කරනවා. ෂෙෆ් කොහොමද අමුතු දේවල් අපේ මේ කුස් එක කරන ඔන්න අද දවසේ පළවෙනි අමුතු දේ අපේ දෙවල් සොයා මිට් ඩිෂ් එකට ෂෙෆ් පෑන් එකතු කරගන්නවා. ඔන්න මේ වෙලාවේ තමයි මම තක්කාලි ටික එකතු කරගන්න යන්නේ. ඒ වගේම අපි මේ රෙසිපි එකේ අවසානයටත් ඇවිල්ලා තියෙනවා. දැන් මේක අපි හැදුවේ ඇත්තටම ෆිලින් එකක් විදිහට. ඊළඟට ෂෙෆ් අපි සූදානම් වෙලා ඉන්නේ මේ ෆිලින් එක ලෝකල් බ්‍රෙඩ් එකකට එකතු කරගෙන සෑන්ඩ්විච් එකක් හදන්න. එහෙනම් අපි ඒකට අවශ්‍ය දේවල් සූදානම් කරගන්නකම් අපි යමු කෙටි විරාමයකට. මේ CBL Sera Smart Kitchen. CBL ඉවසින්නේ Sera. වැඩ සිම්පල් කරන විශ්වාසනීය කිචන් ප්‍රණාලිය Sera. දැන් සෑන්ඩ්විච් එකක් හදන්න යන්නේ. සමු සාමාන්‍යයෙන් අපි සෑන්ඩ්විච් හදන්න ස්ලයිඩ් බෙඩ් එක තමයි එකතු කරගන්නේ. හැබැයි අද මම එකතු කරන්න යන්නේ ලෝකල් පාන් එක. සාමාන්‍යයෙන් දර පාන් එක. ඒක එකතු කරගෙන තමයි මම සෑන්ඩ්විච් එක හදන්න යන්නේ. ඩෙවල් සෝයා මීට් සෑන්ඩ්විච්. අවශ්‍ය ද්‍රව්‍ය. දර පාන්, බටර්. මේක මම වාටි ටික නම් කපා ගත්තා. වටෙත් සාමාන්‍ය පොඩ්ඩක් වගේ කපා ගත්තා. මේක අපි දෙක මැදින් කපා ගමු. මේක දැන් මම බටර් ටිකක් ගා ගන්නවා. ආගෙන ඔය මම ට්‍රයි කරලා තියනවද? නැහැ. ඉස්සෙල්ලාම අර ෂෙෆ් කිව්ව විදිහට සෑන්ඩ්විචස් හදනකොට මම සාමාන්‍යයෙන් සෑන්ඩ්විච් බ්‍රෙඩ් එකක් තමයි භාවිතා කරන්නේ. අපි මෙහෙම තරපෝරණුවේ පාංගය භාවිතා කරන සෑම කාරී එකක් හදලා චුට්ටක් ගාගෙන ගන්නනේ. හැබැයි මේ විදිහට මේ වගේ ඩෙවිල් චිකන් සෝයා මීට් ෆිලින් එකක් එක්ක නම් කවදාවත් සෑන්ඩ්විච් එකක් කාලා නැහැ. දැනට. හරි. දැන් බටර් ගාගත්ත ටික මම මේක එක එක තියලා සීල් කරගන්නවා. ටිකක් ටෝස්ට් කරගන්න. දැන් යන්නේ මම මේකට ෆීලින් එක දාගන්න. දැන්
ඊළඟට මං ආයම මේක බටර් ටිකක් ගා ගන්නවා මේ පැත්තෙන් මෙහෙම. ඔය බලන්නකො මේ මොකද්ද කරන්න කියලා. ඒ කියන්නේ ඇතුළටත් බටර් ගානවා. ඇතුළට බටර් ගන්න එක අපි සාමාන්‍යයෙන් කරනවානේ. සෑන්ඩ්විච් එකේ එළියට බටර් ගන්න එක. මම පෙන්නන්නම් මොකද්ද කරන්නේ. දැන් මම මේකත් මේකේ තියලා සීල් කරගන්නවා. මේ පැත්ත හරි සීල් වෙලා තියෙන සම්පූර්ණයෙන්ම. දැන් අනිත් පැත්තත් කරන්න. ඔව් අනිත් පැත්තත් කරන්න. ඔය දැක්කන අපිට කොච්චර ලේසියි මේක හදාගන්න පුළුවන් වුණාද කියලා. දවසේ ඩිෂස් දෙකක් හැදුවා. ඉස්සලාම අපි හැදුවා CBL Sera ෆෙස්ටිව් නූඩල්ස් පැකට් එකෙන් හදාගත්ත නූඩල්ස් එකක්. ඒකත් එක්කම CBL ලංකා සොයි ඩෙවල් චිකන් සෝයා මීට් එක යූස් කරලා හදාගත්ත අපේ ඩෙවල් චිකන් සෑන්ඩ්විච් එක. ෂෙෆ්. එහෙනම් වෙනදා වගේම ඔන්න අදත් අපිට ස්මාර්ට් ට්‍රෙන්ඩි අප්ඩේටඩ් රෙසිපි එකක් කියලා දුන්නට බොහොම ස්තුතියි. ඔන්න එහෙනම් මේ රෙසිපි එකත් මතක ඇතුව ඔයගොල්ලෝ එකතු කරගන්න ඔයගලගේ රෙසිපි පොතට. මොකද මේ රෙසිපි එක හදලා ඔයගලන්ට පුළුවන් ගෙදරට එන අමුත්තන්ට නැත්නම් ගෙදර ඉන්න පොඩ්ඩන්ට පවුලේ හැමෝම සතුටු කරන්න හදන්න. ඒකත් එක්ක මතක් කරගන්න ඕනේ හදිස්සි අපේ රෙසිපි එක ආයෙත් සැරයක් පස්සේ බලන්න ඕන නම් නැත්නම් රෙසිපි එකේ තැන් කිහිපයක් මිස් වුණා නම් කලබල වෙන්න එපා. ඔයගලන්ට කරන්න තියෙන්නේ CBL Sera Smart Kitchen Facebook පිටුවට ගිහින් ඒ රෙසිපි එක ටැග් කරලා බලන්න. ඒකත් එක්කම ෂෙෆ් ඒ වගේම මාත් එක්ක එකතු වෙලා මේ රෙසිපි එක ඔයගලට ටක්ටක් ගාලා අපිත් එක්කම හදන්න ආසනම් ඔයගලන්ට කරන්න තියෙන TV දෙන්න YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා දිගටම අපි CBL Sera Smart Kitchen episodes බලලා අපේ රෙසිපිස් මතක තියාගෙන හදාගෙන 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 ගිහිල්ලා රසවිඳින්න. එහෙනම් ෂෙෆ් අපි තවත් දවසක මේ හැමෝම හම්බ වෙමු. අනිවාර්යයෙන් වෙනස්ම විදිහේ රෙසිපි එකක් අරගෙන. එහෙනම් වෙනස්ම විදිහේ සර්ප්‍රයිස් කරන රෙසිපි එකක් අරගෙන අපි දෙන්න ආයෙත් එනවා ඔයගොල්ලෝ බලන්න. මේ CBL Sera Smart Kitchen.